ආයුබෝවන්, අද මං ඕගොල්ලන්ට අරගෙන ආවා අලුත්ම අලුත් සොෆ්ට්වෙයාර් එකක්. ඒක අපි පාවිච්චි නොකරන ඩේටා අපේ තියෙන පැකේජ් එක අපි ඒකෙන් අමතර ආදායමක් හොයන්න නැත්තම් මේ සොෆ්ට්වෙයාර් එක හරහා අපිට පුළුවන් අමතර ආදායමක් අපිට අපේ ගිණුමට ගන්න. ඒකේ නම ඉන්න මං ඔයගලන්ට පෙන්නන්නම්. ඒකේ නම Honeygain. එතකොට මේ Honeygain කියන මං ලින්ක් එක දාලා තියෙනවා, බලන්න පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් වල. එතකොට ඒකට ලොග් වෙලා ඔයගලන්ට පුළුවන් මේ වගේ වින්ඩෝ එකක් තියෙන සොෆ්ට්වෙයාර් එකක් ඩවුන්ලෝඩ් කරගන්න. ඒක අපිට පුළුවන් Android version එක, එතකොට Mac version එක, එතකොට Linux එකට නැත්නම් Windows වලට ඔය තියෙන හතරටම සොෆ්ට්වෙයාර් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. එතකොට අපි මේක ලොග් වුණාට පස්සේ අපිට මේ විදිහට පේනවා මේ මැස්සෝ ටිකක් එහෙට මෙහෙට යනවා. කියන්නේ අපේ ඩේටා ට්‍රාන්ස්ෆර් වෙනවා. අපේ හරහා ඩේටා ඒගොල්ලෝ ට්‍රාන්ස්ෆර් කරගන්නවා. එතකොට අපිට ඒකට පේමන්ට් එකක් ගෙවන්න කරනවා. එතකොට ඩොලර් 20ක් වුණාම අපිට පේබැක් එකක් තියෙනවා. අපිට ඒ ඩොලර් 20 ප්‍රමාණය අපේ PayPal account එකට විඩ්‍රෝ කරගන්න පුළුවන්. එතකොට මේ මං ඔය ගෙද කරගත්ත ඒවා, එතකොට විඩ්‍රෝ හලා තියෙනවා. ඉතින් අපිට ඒ විදිහට අපේ මුදල් ප්‍රමාණය ටික ටික අපිට වැඩි කරගන්න පුළුවන්. අපිට රෙෆරන්ස්ලා හොයාගන්න පුළුවන්. අපේ එතකොට ඉන්කම් එක තවත් වැඩි වෙනවා. එතකොට මේකේ තව ටාස්ක් තියෙනවා. ඒ ටාස්ක් කරාම තව තවත් මුදල් ඉපයීමේ මාර්ග අපිට වැඩි කරගන්න පුළුවන්. මේක බොහොම හොඳ සොෆ්ට්වෙයාර් එකක්. මොකද අපි රාත්‍රියේ නිදාගෙන ඉන්නකොටත් මේක ඔන් කරලා අපිට නිදා ගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නෑ. අපිට අපේ මාසික අන්ලිමිටඩ් ඩේටා පැකේජ් එකක් තියෙනවා නම් අපිට මේක, අපි ඒ පැකේජ් එකේ මුදල ඉතා ඉක්මනින් හොයාගන්න පුළුවන් මේ සොෆ්ට්වෙයාර් එක හරහා. අපිට ඒක හින්දා බොහොම හොඳ අමතර ආදායමක්, රෙෆරන්ස්ලා වැඩි වෙන්න වැඩි වෙන්න හොඳ අමතර ආදායමක් අපිට මේ සොෆ්ට්වෙයාර් එක හරහා ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ try කරලා බලන්න මේක, Honeygain. මං මේකේ, ඩිස්ක්‍රිප්ෂන් එකට දාන්න ලින්ක් එක. ඒකෙන් ලොග් වෙන්න. එහෙනම් ඔයගොල්ලන්ට බොහොම හොඳ, සුබ දවසක්. අපි නැවත හමු වෙමු. සබ්ස්ක්‍රයිබ් කරන්න මගේ channel එක. මොනවා හරි, වෙනස්කම් වෙන්න ඕන නම්, කමෙන්ට් දාන්න. හොඳ, නරක මට කියන්න. එහෙනම් බොහොම ස්තුතියි. මං ගිහින් එන්නම්.